ඔයාලා හැමෝම මාම්ස් කිචන් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ගොඩක් ලේසියෙන් අලුත් රසයකින් හදාගන්න පුළුවන් පුස්නාප්ප රෙසිපියක්. අපි දැන් බලමු මේ රසවත් චොක්ලට් පුස්නාප්ප හදාගන්නේ කොහොමද? උවමනා කරන්නේ මොනවද කියලා. පාන් පිටි ග්‍රෑම් 200ක්. ඔයාලට පාන් පිටි වෙනුවට හාල් පිටි ගන්නත් පුළුවන්. සීනි ග්‍රෑම් 150ක්. ගාගත් පොල් ග්‍රෑම් 70ක්. කොකෝ පවුඩර් මේස හැඳි 2ක්. yeast තේ හැඳි භාගයක්. ලුණු ස්වල්පයක්. මද රස්නේ වතුර අවශ්‍ය ප්‍රමාණයට. මුලින්ම චොකලට් පුස්නාප්ප වල මිශ්‍රණය හදාගන්න භාජනයට පාන් පිටි එකතු කරගන්නවා. ඔයාලා පාන් පිටි අරගන්නකොට හලලා අරගන්න. ඊළඟට පාන් පිටි වලට සීනි, පොල්, yeast එකතු කරගෙන හොඳින් කලවම් කරගන්නවා. දැන් පාන් පිටි මිශ්‍රණයට මද රස්නේ වතුර ටික ටික එකතු කරගෙන හොඳින් කලවම් කරගන්නවා. ඔයාලා චොකලට් පුස්නාප්ප වල මිශ්‍රණය හදාගන්නකොට මේ වගේ ටිකක් උකුවට හදාගන්න. දැන් පැය භාගයක් පිපෙන්න වහලා තියාගන්නවා. පැය භාගයකට පස්සේ පුස්නාප්ප මිශ්‍රණය හොඳට පිපිලා තියෙනවා. ඊළඟට පුස්නාප්ප මිශ්‍රණයට ලුණු සල්පයක්, කොකෝ පවුඩර්, වැනිලා තේ හැන්දක් එකතු කරගෙන හොඳින් කලවම් කරගන්නවා. ඔයාලට වැනිලා වෙනුවට සුවඳ කුරු තේ හැඳි 4න් එකක් එකතු කරගන්නත් පුළුවන්. චොකලට් පුස්නාප්ප මිශ්‍රණය දාගන්න තෙල් ගාගත් කෙසෙල් කොලයක් හරි කැඳ කොලයක් හරි දාගෙන මේ විදියට ට්‍රේ එක ලෑස්ති කරගත්තා. දැන් චොකලට් පුස්නාප්ප මිශ්‍රණය ට්‍රේ එකට දාගන්නවා. ඔයාලා පුස්නාප්ප මිශ්‍රණය ස්ටීම් කරගන්නකොට රයිස් කුකර් එකේ හෝ ස්ටිමර් එකේ වතුර උතුරවා ගත්තට පස්සේ විනාඩි 20ක් ස්ටීම් කරගන්න. විනාඩි 20කට පස්සේ චොකලට් පුස්නාප්ප ස්ටීම් වෙලා තියෙනවා. ඔයාලට මේ චොකලට් පුස්නාප්ප හවස තේ බොන වෙලාවට හදලා රස බලන්න පුළුවන්. ඔයාලත් අලුත් රසයකට කන්න කැමති නම් මේ විදියට පුස්නාප්ප හදලා රස බලන්න. ඔයාලා මගේ රෙසිපි එකට කැමති නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. මගේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න.